අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට තමයි ඔයාලා අද සුපරම එකතුලා ඉන්නේ. ඉතින් මේ එපිසෝඩ් එකේදී අපි කතා කරන්න යන්නේ ඔයාගේ WhatsApp account එක කවුරු හරි block කරන් පස්සේ කොහොමද ඒක හරියටම දැනගන්නේ කියලා. ඉතින් කලින් වගේ නෙමෙයි දැන් පොඩ්ඩක් WhatsApp updates වෙලා තියෙන නිසා පුංචි පුංචි වෙනස්කම් ටිකක් තියෙනවා. ඉතින් මේ ටික අපි දැනගත්තන් පස්සේ අපිට හරියටම පුළුවන් කෙනෙක් අපිව block කළාද නැද්ද කියන එක හරියටම අඳුර ගන්න. ඉතින් මම මේ වීඩියෝ එකේ ඉවරනකම්ම කතා කරනවා මේ ගැන ප්‍රායෝගිකව. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් skip කරන්න නැතුව බලන්න සහ channel එක තාම subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න මේ වගේ videos වලකට ඉක්මනින්ම ගෙන්න ගන්න. හරි. මුලින්ම කොහොමද WhatsApp account එකක් block කරන් පස්සේ අපි අඳුරගන්නේ? ඉතින් ප්‍රධාන වශයෙන් ආකාර කිහිපයක් තියෙනවා. ඉතින් කලින් නම් මේක සාමාන්‍යයෙන් අපිට අඳුර ගන්න තිබ්බ ලේසිම සහ හොඳම මේ point එක තමයි කෙනෙක් එක්ක අපි කතා කරනවා මැසේජ් කරනවා ඔහොම තිබ්බන් පස්සේ එයාගේ about එකක් තියෙනවා නම් එයාගේ about එක අපිට පෙන්වන්න යන්නේ නැහැ. ඒ කියන්නේ උදාහරණ ගත්තාම හිතන්න DP එක නැති last scene off කරලා තියෙන කෙනෙක් එක්ක අපි මැසේජ් කරනවා කියලා. ඊට පස්සේ එයා ඒක block කරලා අපේ account එක block කරලාද නැද්ද කියලා අඳුර ගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි එයාගේ bio එකක් තියෙනවා නම් එයාගේ bio එක පෙන්වන්න නැත්නම් සාමාන්‍යයෙන් කලින් පෙන්වලා දැන් පෙන්වන්නේ නැහැ කියලා කියන්නේ බොහෝ දුරට එයා block කරලා කියන එක. නමුත් දැන් මේ update එක අයින් කරලා තියෙනවා. ඒක නිසා දැන් අපිට ඒක අඳුර ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් දැන් අපිට අඳුර ගන්න වෙන්නේ ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් එතනදී ප්‍රධාන වශයෙන් ඔයාට කෙනාගේ profile photo එක පෙන්නනවද නැද්ද කියන එක සහ last seen on the off the කියන එක පිළිබඳව සහ ඒ වගේම message delivered වෙනවද නැද්ද කියන එක තමයි අඳුර ගන්න ප්‍රධාන වශයෙන් තියෙන්නේ. bio එක අපිට දැන් මෙතනදී භාවිතා කරන්න වෙන්නේ නැහැ. අපි මේක ප්‍රායෝගිකව කරලා බලමු. ඉතින් මගේ phone එකේ ඕකේ මම මගේ ෆෝන් එකට ගිහිල්ලා මම මෙතනින් එක contact එකක් තෝරගන්නවා. ඉතින් මේ තියෙන මගේ ෆෝන් නම්බර් එක. ඉතින් මම මෙන්න මේ WhatsApp එකේ මේ normal WhatsApp එකක් තියෙන්නේ මේකෙන් මගේ business account එක block කරන්න තමයි යන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ business account එක. ඉතින් මම මෙතනදී මෙතනට ගිහිල්ලා මෙතන block කියන option එක තෝරනවා. ඉතින් block option එක තෝරන පස්සේ මෙතන no longer needed කියන එක දීලා මෙතන block කියන එක දෙනවා. ඊට පස්සේ මේ account එක block වෙනවා. කියන්නේ මගේ WhatsApp එකේ original WhatsApp එක මේ business WhatsApp එක මම block කරා original WhatsApp එකෙන්. හරි. දැන් මම මගේ එකෙන් business එකට යනවා. business එකට ගියන් පස්සේ මේ තියෙන්නේ අර contact එක. ඉතින් කලින් ඒකෙදී DP එකක් පෙන්නුවා. ඉතින් මෙතන කලින් ඒ කියන්නේ මෙතන මේ මම මෙතන save කරලා තියෙන්නේ Sithum Hutch කියලා. ඉතින් ඒකෙදී DP එකක් පෙන්නුවා. දැන් ඒ DP එක පෙන්වන්නේ නැහැ. මෙතන පෙන්වනවා no photo available කියලා no profile photo කියලා පෙන්වනවා. DP එක පෙන්වන්නේ නැහැ. මෙතන online සහ last scene පෙන්නුවා. ඒක දැන් පෙන්වන්නේ නැහැ. කලින් මෙතන online සහ last scene පෙන්නුවා. දැන් ඒක පෙන්වන්නේ නැහැ. මෙතන හැබැයි bio එක අපිට බලා ගන්න වෙනවා. මේක තමයි ගොඩ මේ මම හිතන එක පුංචි මේ ප්‍රශ්නයක් වෙනවා අපිට. ඒ කියන්නේ කලින් නම් මේ bio එක පෙන්වන්නේ නැහැ. ඒක නිසා ගැටලුවක් නැහැ. නමුත් දැන් block කරත් අපිට bio එක පෙන්වනවා. ඒක නිසා අපිට ඒක භාවිත කරන්න බෑ. මේකෙන් අපි කෙනෙක් අපි block කරලා කියලා අඳුර ගන්න ඒක පාවිච්චි කරන්න බෑ. ඊළඟට ඔන්න ඔය දේවල් ටික තමයි ප්‍රධාන වශයෙන් photo profile photo එක පෙන්වන්නේ නැහැ. ඒ වගේම last seen online කියන එක පෙන්වන්නේ නැහැ. සහ ඔයාට messages වගේ දේවල් එයාට දාද්දී මේක sent වෙනවා blue tick එක හෝ delivered tick එක. එහෙම නැත්නම් ticks දෙකක් වැටෙන්නේ නැහැ. එක tick එකයි වැටෙන්නේ. ඔයාට calls ගන්න පුළුවන්. හැබැයි calling විතරයි වැටෙන්නේ. මෙතනදීත් ringing වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ දේවල් ටික වෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ කෙනෙක් එක්ක කතා කර කර ඉන්නවා. එයාගේ profile එකේ WhatsApp profile එක ගත්තාන් පස්සේ ඒකේ profile photo එක පෙන්වන්න නැත්නම් එතකොට ඒකේ last scene පෙන්වන්න නැත්නම් ඒ වගේම online කියන එක පෙන්වන්න නැත්නම් සහ ඒ වගේම එයාගේ messages දැම්මන් පස්සේ ඒක delivered වෙන්නේ නැත්නම් ඒ වගේම ඒකේ blue ticks වැටෙන්නේ නැත්නම් ඔන්න ඒ කියන්නේ ticks දෙකක් වැටෙන්නේ නැත්නම් අනිවාර්යයෙන් ඒක delivered වෙන්නේ නැහැ. delivered වෙන්නේ නැහැ කියලා කියන්නේ ඔය account එක යා online එතෙන්ද පොඩි ප්‍රශ්නක් තියෙනවා. online ද offline ද කියන එක. offline නම් එක tick එකයි වැටෙන්නේ. නමුත් ඒක ඔයාලා ටික වෙලාවක් බලලා තමයි ඒක තේරුම් ගන්න වෙන්නේ. delivered වෙන්නේම නැත්නම් ඒක අනිවාර්යෙන් account එක block කරලා කියන එක ගැන. ඉතින් මෙතනදී අපිට හරියටම direct මෙන්න මෙයා block කරා කියලා notify කරන්නෙත් නැහැ. හරියටම අඳුර ගන්නත් බෑ. අපිට අනිවාර්යෙන් message එකක් දාන්න වෙනවා. දැන් කලින් වගේ නම් මේක අපිට පුළුවන් bio එකෙන් අඳුර ගන්න. bio එක පෙන්නන්න නැත්නම් ආය block කරා කියලා. නමුත් දැන් එහෙම option එකක් නැහැ. ඉතින් ඒක නිසා මේ අපිට අනිවාර්යයෙන්ම යාට message එකක් දාන්නම වෙනවා. දාලා තමයි අඳුර ගන්න වෙන්නේ. ඒක delivered වෙන්නේ නැත්නම් එයා ඒක block කරලා තමයි අපිට තේරුම් ගන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ options ටිකෙන් තමයි අපිට හරියටම WhatsApp account එකක් අපේ account එක කවුරුන් block කරා කියලා අඳුර ගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ options ටික හරහා වාට ඒක අවස්ථාව ලැබෙයි කියලා. ඉතින් මේ WhatsApp update වෙන්නත් එක්ක එක options දෙනවා. සමහරක් වෙලාවට මේක තව ඉස්සරහට ගියන් පස්සේ අපි ඒක message එකකින් notify කරා මේ පුද්ගලයා අපිව block කරා කියලා. ඉතින් එහෙම updates එයි ඉස්සරහට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් වැදගත් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඊළඟ වීඩියෝස් බලන්නත් එකතු වෙන්න සහ මේ වීඩියෝ එක වගේ නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. අපි ළඟ වීඩියෝ ඉක්මනට හමුවලා හැමෝටම ජය වේවා.